ආයුබෝවන් කියලා පිළිගන්නවා අපේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ හැමෝම. අද අපි ඔයාලට විස්තර අරගෙන ආවේ කඩුවෙල නගරයට කිලෝමීටර් දෙකහමාරක් නුදුරින්ද මාලබේ නගරයට කිලෝමීටර් දෙකහමාරක් නුදුරින්ද පිහිටි දෙමහල් නිවසක් පිළිබඳව විස්තර. මෙම නිවසේ යටි මහලේ නිදන කාමර තුනක්, උඩු මහලේ නිදන කාමර හතරක්, යටි මහලේ සාලය, උඩ මහලේ සාලය, කුස්සිය, කෑම කාමරය, නාන කාමර හතක්, වාහන තුනක් දැමිය හැකි ඉඩ ප්‍රමාණයක්, නළ ජලය හා විදුලිය යන පහසුකම්ද ඇත. මෙම නිවසේ සිට සිනෙක් කැම්පස්, නෙවිල් ප්‍රනාන්දු රෝහල, හොරයිසන් කැම්පස්, GSBM campus යන ආයතනවලට ඉතාමත් ආසන්නයේ මෙම නිවස පිහිටා ඇත. මෙම නිවසේ නිරවුල් ඔප්පුවක්ද සහිත වේ. මෙම නිවසේ ප්‍රමාණය වන්නේ පර්චස් එකොළහමාරකි. මෙම නිවසේ මුළු මිල වන්නේ රුපියල් ලක්ෂ පන්සිය පනහකි. මෙම නිවස පිළිබඳව වැඩිදුර විස්තර දැන ගැනීම සඳහා බිංදුවයි හැත්තෑවයි තිහයි බිංදුවයි හතරයි හාරසිය හතලිස් හත යන දුරකථන අංකයට ඇමතුමක් ලබා දෙන්න. ඔයාලා තවමත් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගත්තොත් අපි දාන වටිනා වීඩියෝ දිනපතාම බලන්න අවස්ථාව තියෙනවා. ඔයාලගෙත් මේ වගේ නිවසක් ඉක්මනින් විකුණ ගන්න තියෙනවා නම් ඔයාලගේ නිවසේ විස්තර ෆොටෝ එකක් සමග අපට WhatsApp කරන්න. ඔයාලගේ දැන්වීම අපගේ YouTube channel එකේ නොමිලේම පළ කරලා දෙන්න අපි සූදානම්. මේ වගේ වටිනා වීඩියෝ එකකින් නැවතත් දවසක අපි හමු වෙමු.